ඔන්න ඉතින් ට්වීට් එකට චැලෙන්ජ් කරන්න මෙටා සමාගම විසින් ට්‍රෙඩ්ස් ඇප් එක රිලිස් කරා. ඉතින් සකර්බර්ග් සහ එලොන් මස්ක් අතර ෆයිට් එක ඔන්න දැන් පටන් ගන්න තියෙනවා. ඉතින් මේ ට්‍රෙඩ්ස් කියන ඇප් එක මොකද්ද? මේක ට්වීට් එකට සමානද? මෙන්න මේ වගේ දේවල් ගැන තමයි අද මේ වීඩියෝෙන් අපි කතා කරලා ලෑස්ති වෙන්නේ. සරලවම කිව්වොත් ඔව් මේ ට්‍රෙඩ්ස් කියන ඇප් එක ට්වීට් එකට සමානයි. මේක ඔයාලට පුළුවන් ඔයාගේ Android ෆෝන් එකට PC එකට PC එකෙන් සයිට් එකෙන් Android ෆෝන් එකෙන් ඔයාගේ Play Store App Store එකෙන් ඉන්ස්ටෝල් කරගන්න සරලව මේ Threads කියන app එක. මේක Instagram එකෙන් තමයි අපිට මේක ලොග් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අනිවාර්යෙන්ම ඔයාලට Instagram account එකක් තියෙන්න ඕනේ. මේ Instagram account එක username password use කරලා තමයි ඔයාලට මේ Threads කියන app එකට log වෙන්න පුළුවන්. මේක ඉන්ටර්ෆේස් එක Instagram එකේ තියෙන කොටසක් ඒ වගේම Twitter එකට ගොඩක් සමානයි. මොකද මේකෙත් ඔයාලට පුළුවන් post update දාන්න, ඒ වගේ tweet කරන්න, ඊළඟට ඔයාලට post දාන්න මම කිව්වා වගේ මේ වගේ මට ඕන කෙනෙක්ව search කරලා මේකෙන් හොයාගන්නත් පුළුවන්. මේක tweet එකට ගොඩක් සමානයි. හැබැයි Threads app එක දැනටමත් ඒ කියන්නේ මේක රිලීස් කරලා විනාඩි කිහිපයකට කලින්ම මිලියන 5කට වඩා ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මොකද ඔයගොල්ලෝ දන්නවා මිටා සමාගමේ තියෙන ෆෑන් බේස් එක. නැත්තම් මේක මිටා සමාගමට ඉන්න යූසර්ස්ලා අනේ ගොඩක් වැඩිනේ. ඒ කියන්නේ Instagram යූසර්ස්ලා දැන් Instagram එකේ වෙන ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේකට Threads app එකට log වෙන්න. ඉතින් ඔයාලට මේ Twitter එකේ ඉන්ටර්ෆේස් එක මේ වගේම තමයි Threads එකෙත් මෙන්න මේ වගේ දාන්න පුළුවන් මැසේජස් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් අනිවාර්යෙන්ම ඔයත් යූස් කරලා බලන්න. අපිත් ඉස්සරහ Threads වලට එන්න ලෑස්ති. දැන් ගොඩක් ලංකාවේ ඉන්න කට්ටිය Threads යූස් කරන අරගෙන තින්නේ. ඉතින් සරලවම කිව්වොත් Twitter වගේමයි Twitter එකට වඩා පොඩ්ඩක් Instagram පැත්තටත් බර ඇප්ලිකේෂන් එකක්. ඔය අනිවාර්යෙන් Threads යූස් කරලා බලන්න. ඉතින් ඕගොල්ලෝ දන්න දේවල් කමෙන්ට් කරන පළෙන් ඉස්සරහට මේක අප්ඩේට්ස් ඇවිල්ලා මේක සුපිරියටම හැදෙයි කියලා හිතනවා. හරි අපි එනවා තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.